හොඳයි. අපේ නාය විදලා ඇසුත් වහලා මෙච්චර කල් දිනුවේ දියවන්නා, ඔය මැද්දේ ඉඳන් ඩබල් බල්ටි ගැහුවේ 550 ජාතකයෙත් නොමැති බණයි දෙසුවේ, පොළොවටත් වැඩිය බර උන්මයි අපිට ටටා කිව්වේ. ඈ පෙටුව පෙරළුවට ගීතා පොත පෙන්නුවේ දමිතා, මේ නටුව දන්නේ මල් වල සැර නැද මැඩම් ඩයනා. ඒ තටුව දැකලා කතිරේ ගහලා අපිට තාම කොහොම, මේ පපුව ඇතුලේ චේ ගුවේරා මැරිලා කලක් බෝමා. මේ පපුව ඇතුලේ චේ ගුවේරා මැරිලා කලක් බෝමා. සඳ මතින් එදා හාල් ගෙනත් දෙනවා කිව්වේ සිරිමා, ඇට අටක් දීලා ධර්මිෂ්ඨෙන් රාජ්‍ය කළේ උතුමා. ඔය ටයර් සෑය හඳුන දුන්නේ පියානෝය පේමා, කොයි කාගෙත් හඬ පටවල් ගැන දන්නේ රංජරාමා. දනු මොනරේ නැගී ඉගිලිලා පොළොවට දන ගැහුවේ, මහරජා මමයි ප්‍රභා මැරූ හරි සද්දෙට කිව්වේ, උන් පරම්පරා හතක විතර අපේ රුහිරු බිව්වේ, අපි උන්ගේ බණ කතා අසමින් මදුරුවන්ට තැලුවේ, අපි උන්ගේ බණ කතා අසමින් මදුරුවන්ට තැලුවේ, අපි උන්ගේ බණ කතා අසමින්. මදුරුවන්ට තැලුවේ. කොහොමද ඒක?.